දෙනා මදස්සාදරෙන් පිළිගන්න NIMESH YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්න යන්නේ Samsung ලා අලුතෙන්ම රිලීස් කරපු M02s කියන මෙන්න මේ ෆෝන් එක. ඉතින් අද ඔයා මේ ෆෝන් එක ගැන කතා කරලා ඉතින් මේ ෆෝන් එක ගැන කතා කරම ඔයා මුලින්ම NIMESH YouTube channel එක subscribe කරන්න. ඉතින් ඔයාලා මේ වගේ වීඩියෝ ඉක්මනට ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් ඔයා මගේ YouTube channel අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඒකට ඔයාලා මේ වීඩියෝ ඉක්මනට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එක බලමු. ඒ වීඩියෝ එක චුට්ටක් අද ස්කිප් නොකරමු මුළු වීඩියෝ එකම බලන්න. ඉතින් ඔයා ෆෝන් එක ගන්න හිතන් ඉන්නවනම් ඔයා මේ ෆෝන් එක ගන්න මේ ෆෝන් එකේ තියෙන ෆීචර්ස් මොනවද කියලා දැනගන්න කැමති නම් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එක බලමු. ඉතින් අද මං ගෙනාවේ M02 ෆෝන් එක. ඉතින් M02s ෆෝන් එක. ඉතින් මේ M02s ෆෝන් එක ගැන අද අපි හරියටම කතා කරමු. ඉතින් ඔයාලට පේන ඇති මේකේ සුපිරිපරි Samsung Galaxy M02s කියලා සයිට් එකෙන් ගහලා තියෙනවා. ඉතින් මේකේ මෙන්න මේ විදිහට තමයි අපිට එන්නේ. ඉතින් මේක මට කඩෙන් චෙක් කරලා දුන්න නිසා මට පැකින් කඩන්න උනා. ඉතින් මේ විදිහට තමයි අපි ෆෝන් එක තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එක ඔයාගේ බජට් එකට ගැලපෙන ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකේ බජට් එකට මේ ෆෝන් එකට ගොඩක් ෆීචර්ස් ලැබිලා තියෙනවා. ඉතින් මේ විදිහට අපි ෆෝන් එක අන්බොක්ස් කරගමු. ඉතින් මම මේ අන්බොක්ස් කරලා තියෙන්නේ කඩෙන් හින්දා. ඉතින් මෙහෙම කපන්න නැතුව අන්බොක්ස් කරන්න වෙනවා. ඉතින් මේ විදිහට ෆෝන් එක ගමු. ඉතින් ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට තමයි අපිට ෆෝන් එක එන්නේ. ඉතින් මේකටත් අපිට මෙන්න මේ විදිහට මෙනු බුක් එක සහ වොරන්ටි කාඩ් පත හම්බ වෙනවා. ඉතින් ඒකත් මෙන්න මේ විදිහට පොඩි බොක්ස් එකක් එන්නේ. ඉතින් අපි මේ පොඩි බොක්ස් එක ඇරලා බලමු ඒකේ වොරන්ටි බුක් එක ඇරෙන්න, ඒ ටික ඇරෙන්න මොනවද තියෙන්නේ කියලා. ඉතින් මම කිව්ව විදිහටම වොරන්ටි කාඩ් එකයි ක්වික් ස්ටා ගයිඩ් පොතයි තමයි අපිට මේකට හම්බෙන්නේ. ඉතින් ඔයාලා පේන ඇති මේ පොත ඔයාලට කියවලා බලන්න පුළුවන්. මේ ෆෝන් එකත් එක්ක හම්බ වෙනවා. ඉතින් ඔයාලට මේක මේ විදිහට කියවලා බලන්න පුළුවන්. අපි ඉතින් මේ පොත් දෙක පැත්තකින් තියාගමු. ඉතින් මෙන්න මේ විදිහට අපි මේ පොත් දෙක පැත්තකින් තියාගමු. ඉතින් මේ තමයි ඒ පොත. ඊළඟට අපි මේ ෆෝන් එක අයින් කරලා මොනවද තියෙන්නේ, ඒ ඇතුළේ මොනවද තියෙන්නේ කියලා අපි බලමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට Samsung M02s කියන ෆෝන් එක අපිට හම්බෙන්නේ. ඉතින් කොහොම වුණත් මට මේ කඩේ ගන්න තියෙන්නේ බ්ලැක් කලර් එක විතරයි. ඉතින් මම හිතන්නේ මේකේ කලර් දෙක තුනක්ම ඇති. ඉතින් මේකේ බ්ලැක් කලර් එක සාමාන්‍ය හොඳයි. මේකේ කැමරා තුනක් එනවා. පිටිපස්සේ ෆින්ගර්ප්‍රින්ට් ආවේ නැති වුණත් අපිට මේ ෆෝන් එක සාමාන්‍ය ෆේස් අන්ලොක් තියෙන නිසා හොඳ ෆෝන් එකක් විදිහට කියන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන ඇති charger එකයි අපිට කේබල් එකයි තමයි හම්බෙන්නේ. ඉතින් charger එක fast charging හම්බුනේ නැතත් අපිට මේක type C charger එකක් තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට මේ ෆෝන් එකේ parts ටික හම්බෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පේන ඇති SIM tool kit එක ගලවන අපිට ඒ කෑල්ලත් අපිට දීලා තියෙනවා. ඉතින් ඒ කැරෙන්න අපිට මේකට මයික්‍රොෆෝන් එකක් හම්බෙලා නැහැ. බෑක් කවරක් නැහැ. ඉතින් සාමාන්‍ය අනිත් ෆෝන් වල අපිට ෆෝන් එකත් එක්ක බෑක් කවර් එක හම්බ වෙනවා. Redmi ලා එහෙම දෙනවා බෑක් කවර්. ඉතින් කොහොම වුණත් Samsung ලා දැන් අලුත් ෆෝන් වල බෑක් කවර් දෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට අපිට මේ ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ කැමරාව සාමාන්‍ය හොඳ තත්ත්වයේ තියෙනවා. ඉතින් මේකේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ අපිට කැමරා තුනක් එනවා. ඉතින් මේ කැමරා තුනෙන් එක කැමරාව මෙගාපික්සල් 13යි. අනිත් කැමරාව වයිඩ් ඇන්ගල් කැමරාවක්. ඉතින් ඒක වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකක්. ඉතින් ඒ වගේ අනිත් කැමරාව අපිට මෙන්න මේ විදිහට අපේ සෙටින්ස් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපේ සෙටින්ස් එන්නේ. ඉතින් මේකේ අපේ එන්නේ සෙටින්ස් වලින් අපිට වෙන්න මේ විදිහට අපේ Android version එක බලා ගන්න පුළුවන්. ඉතින් අපේ Android version එක තමයි Android 11 කියන්නේ. ඉතින් මේකට Android 11 ලැබිලා තියෙනවා. ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඉතින් මේ විදිහට අපිට කැමරා තුනක් එනවා. ඔයාලට පේනවා ඊට එහා පැත්තෙන් ෆ්ලෑෂ් ඇරේ. ඉතින් මේ ෆෝන් එක එන්නේ අපිට M31 එක වගේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් M31 එක වගේ කැමරා සෙටප් එක මේකේ ඩිසයින් කරලා තියෙනවා.
පහලින්ම Samsung ලෝගෝ තියෙනවා. ඉතින් මේක ඔයාලට පේන ඇති ෆින්ගර්ප්‍රින්ට් නැහැ. ඉතින් පිටිපස්ස බෑක් සයිඩ් එක අපිට හදලා තියෙන්නේ ප්ලාස්ටික් වලින්. ඔක්කොම ප්ලාස්ටික් වලින් තමයි හදලා තියෙන්නේ ෆෝන් එකම. ඉතින් මේක අපිට මෙන්න මේ විදියට SIM tray එක වෙන. ඉතින් මේක dual SIM සහ nano chip එකක් දාන්න පුළුවන්. ඉතින් මේක අපිට 3G විදිහට සහ 4GB විදිහට ගන්න පුළුවන්. ඉතින් මේක 32 සහ 64 විදිහටත් තියෙනවා. ඉතින් අපි මෙන්න මේ විදිහට ෆෝන් එක බලමු. ඉතින් ඔයාලට පේන ඇති මේක ෆ්‍රන්ට් කැමරාව මෙගාපික්සල් 8යි. ඉතින් මෙන්න මේ විදිහට අපි කැමරාව ටෙස්ට් කරලෙමු. මෙන්න මේ විදිහට තමයි අපේ ෆෝන් එක කැමරාව ටෙස්ට් කරමු. බලන්න අනිත් ෆෝන් වල වගේම කැමරාව සුපුරුදු විදිහට Samsung ලා දීලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට කැමරාව පේනවා ඇති. ඉතින් මේ කැමරාව මෙන්න මේ විදිහට තමයි අපිට ෆෝන් එකේ තියෙන්නේ. ඉතින් මම මේකට බෑක් කවර් එකක් දැම්මා මොකද ආරක්ෂාව ගැන හිතලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ ෆෝන් එකේ හම්බෙන්නේ. ඉතින් මේ ෆෝන් එකට මෙන්න මේ විදිහට අපේ කැමරා ක්වොලිටිය තියෙනවා. ඉතින් මේ කැමරා ක්වොලිටිය සාමාන්‍ය හොඳ ක්වොලිටියක් තියෙනවා මෙගාපික්සල් 13 සමග ඒ කැමරා සෙටප් එක නිසා. ඉතින් මේ බලන්න මම ගහපු ෆොටෝ කීපයක්. ඉතින් මේ කීපේ වලට පේන ඇති හොඳ පැහැදිලි තත්ත්වයක් තියෙනවා මේ ෆොටෝ වල. ඉතින් මේ ෆොටෝ එකක්වත් එඩිට් කරලා නැහැ. හැම ෆොටෝ එකම ඔරිජිනල් ක්වොලිටියෙන් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ කැමරාව ගැන මට කියන්න තියෙන මොනවත්ම වැරද්දක් නැහැ. ඉතින් මේ ෆෝන් එක ගැන කියන්න කිසිම වැරද්දක් නැහැ. ඉතින් ඔයාලට මේ බජට් එකට හම්බෙන සුපිරිම ෆෝන් එකක් තමයි මේ M02s කියන්නේ. ඉතින් ඔයාලට 25000 27000 අතර වගේ ගානක තමයි මේක දැන් විකිනෙන්නේ. ඉතින් මේක මේ ගානට ඔයාලට ගන්න පුළුවන් සුපිරිම ෆෝන් එකක් තමයි M02s කියන්නේ. ඉතින් අද අපි කතා කරේ මෙන්න මේ M02s කියන ෆෝන් එක ගැන. ඉතින් ඔයාලට මේ ෆෝන් එක ගැන කතා කරමු features. හොඳයි මේ features ඔයාලට ගොඩක් වැදගත් වුණා. මේ ෆෝන් එක ගැන ඔයා හොඳටම දැනගත්තා කියලා හිතනවා නම් ඔයාගේ යාළුවෙක්ටත් මේ ෆෝන් එක ගන්න, මේ ෆෝන් එක ගැන දැනගන්න අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඔයා මගේ YouTube channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් ඔයාලා මොකක් හරි මේ ෆෝන් එක ගැන දැනගන්න ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට නැතුව වෙන මොකක් හරි ගැන දැනගන්න ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට ඕන නම් වීඩියෝ එකක් වුණත් ඉල්ලන්න පුළුවන්. ඉතින් ඔයා අනිවාර්යෙන් මට කමෙන්ට් එකක් දාන්න යන්න. මම ඒ කමෙන්ට් එකට ඔයාගේ ඉල්ලන වීඩියෝ එකක් ඔයා ඉල්ලන ඕනම ප්‍රශ්නයකට උත්තරයක් දෙන්න මම රිප්ලයි දෙන්න ඉන්නවා. ඉතින් ඔයා අනිවාර්යෙන් මට කමෙන්ට් එකක් දාන්න යන්න. ඒකට මම අනිවාර්යෙන් ඔයාට රිප්ලයි එකක් දෙනවා. ඉතින් ඒක වීඩියෝ එකක් වුණත් වෙන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකක් හමුවෙමු. ඉතින් මේ M02s එක ඔයාලට ගන්න කියලා මම රෙකමන්ඩ් කරනවා.